Hi, කොහොමද ඔයගොල්ලන්ට? වෙල්කම් කියලා පිළිගන්නවා පර්ස් කේක්ස් YouTube channel එකට. ඉතින් මම බර්ත්ඩේ කේක් එකක් කරන විදිය සිම්පල් බර්ත්ඩේ කේක් එකක් කරන විදිය පෙන්වන්න යන්නේ. එක්තෙන්දි මම අයිසින් එක හදන එකේ ඉඳන්ම පටන් ගන්නවා. ඉතින් ඔයගොල්ලෝ දැක්ක මම මගේ බටර් එක මම බීට් කරගන්නේ. ඉතින් ඒක ගොඩක් ඝනව තිබුණේ. මම අනිවාර්යයෙන්ම බටර් එක අයිසින් වලට ගද්දි ෆ්‍රිජ් එකෙන් එළියට ගත්ත ගමන් පොඩ්ඩක් අමාරුයි බීට් කරන්න. බීට හුක්ස් වලටත් ටිකක් අමාරුයි. ඒත් චූටි චූටි කෑලි කපලා අරන් තමයි බීට් කරන්නේ. නැත්නම් අපේ රටේ තියෙන රස්නෙත් එක්ක ගොඩක් දිය වෙන්න බලනවා. එතකොට අපි අයිසින් සීනි ගොඩක් දාන්න ඕනේ. ඒ දිය ගතිය මග අරින්න. ඊට පස්සේ මම අයිසින් සීනි ටික දාලා බීට් කරගන්නවා. මම මෙතෙන්දි කියන්න ඕනේ ඔතන මම අරන් තියෙන්නේ බටර් ග්‍රෑම් 400ට මම කිරලා අරගත්ත අයිසින් සීනි ග්‍රෑම් කිලෝ එකක්. නමුත් මට කිලෝ එකම ඇත්තටම පාවිච්චි වුණේ නැහැ. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අවසාන වෙනකම් මම කියන්නේ දැන් ඔය මම ඉස්සෙල්ලාම දැන් ඔය වැනිලා ටිකකුත් දාගත්තා. වැනිලා ඔය මේස හැන්ද මගේ අතේ තියෙන්නේ. ඒකෙන් භාගයක් වගේ තමයි මම දාගත්තේ. ඊට පස්සේ මම ටික වෙලාවක් බීට් කරගන්න. ඔයගොල්ලන්ට පේනවනේ අයිසින් එක මම සීනි දාලා තියෙන ප්‍රමාණය සහ අයිසින් එකේ ඝනකම. ඉතින් දැන් බලන්න ඔය දැම්මේ විපින් ක්‍රීම් ෆ්‍රිජ් එකෙන් එළියට ගත්ත ගමන් මම විපින් ක්‍රීම් එක ෆ්‍රිජ් එකෙන් එළියට ගන්නේ මම ඔය දාන වෙලාවේ ඇඩ් කරන්න ඕන වෙලාවේ කූල් පිටින් විපින් ක්‍රීම් මේස හැඳි දෙකක් දාගත්ත දැනට. මට කියන්න බෑ ඔයගොල්ලන්ට බටර් ග්‍රෑම් මෙච්චරට විපින් ක්‍රීම් මෙච්චරක් දාන්න කියලා. ඉතින් ඒක පාට දාන්න නැතුව පේනවනේ කන්සිස්ටන්සි එක. ඒක පාට දාගන්න නැතුව මේස හැඳි දාලා බලන්න. මම ටෝටලි විපින් ක්‍රීම් මේස හැඳි 3ක් දාගත්තා. ඉතින් ඔය ඒ ඇවිල්ලා බටර් ග්‍රෑම්, ඒ කියන්නේ මෙඩෝලි ග්‍රෑම් 400ට. ඊට පස්සේ දැන් ඔතෙන්දි මම අයිසින් සීනි එකත් ඔයගොල්ලන්ට ඉතුරු වෙලා තියෙන ටික මැනලා පෙන්නනවා. මම ගත්තු කියන්නේ ඕක එකට 2 අනුපාතය වෙන්න මම තව ටිකක් අරකට දාගෙන ග්‍රෑම් 100ක් මගේ අයිසින් සීනි ඉතුරු වුණා. ඒක තමයි මම අර බෝල් එකට දාලා තියාගත්තේ. ඉතින් බටර් ග්‍රෑම් 400ට අයිසින් සීනි ග්‍රෑම් 900යි ඔතන මම පාවිච්චි කළේ. මම දැන් ඔතෙන්දී අයිසින් එකෙන් මොකද ගොඩක් අය මගෙන් අහනවා චොක්ලට් අයිසින් එක හදන්නේ කොහොමද කියලා. ඔය දාගත්තේ මම කුකින් චොක්ලට් ග්‍රෑම් 20ක් ඩබල් බොයිල් කරලා මම අයිසින් එක හදනකොටම ඩබල් බොයිල් කරගන්න. එතකොට ඒක නිවෙනවා. සහ මම කොකෝා පවුඩර් ග්‍රෑම් 20ක් දාගත්තා. අර අයිසින් එකෙන් මම අයිසින් ග්‍රෑම් 300ක් වගේ තමයි ඔතනට ගත්තේ. ඒ කියන්නේ බටර් නෙමෙයි අයිසින් තනිකර හදපු අයිසින් එකෙන් ග්‍රෑම් 250ක් 300ක් වගේ තමයි ඔය ගත්තේ. මොකද මම හදන කේක් වර්ග දෙක තුනකටම මම ඔය හදන්නේ. ඔය බටර් චොක්ලට් අයිසින් එකෙන් ඊට පස්සේ මම චොක්ලට් කේක් එකක් ක්‍රම් කෝට් කරන්න තියෙනවා. සෑන්ඩ්විච් කරලා ක්‍රම් කෝට් කරලා අවසානයේදී ඒක මම බටර් අයිසින් වලින් කවර් කරන්න ඕනේ. මම ඒක නම් වීඩියෝ එකට අප්ලෝඩ් කරලා නැහැ. මොකද මම ඒකේ කම්ප්ලීට් වීඩියෝ එකක් මීට කලින් අප්ලෝඩ් කරා. මගේ කටහඬ පොඩ්ඩක් අප්සෙට් මොකද මේ මට කැස්ස තිබුණා. ඉතින් අර ඒක නිසා උගුර හරි අමාරුයි. ඒකයි මම වීඩියෝස් ගෙනාවෙත් නැත්තේ මේ දවස් ටිකේ. මම දැන් ඔය කිලෝ එකේ චොක්ලට් කේක් එකක් ලේයර්ස් 3කට හදලා තියෙන්නේ. ඒකේ උඩින් අපි කපලා අයින් කරන ක්‍රම්ස් ටික තමයි මම මේ වෙනම බෝල් එකක දාලා අයිසින් ටිකක් එක්ක කලවම් කරලා තියාගෙන මම අර සෑන්ඩ්විච් කරන ඒ කොටසට ඒවා දාගන්නවා. මේ එතකොට මේක කස්ටමර්ටම අයිති දෙයක්. ඉතින් එයාගේ කේක් එකටම දාලා දෙනවා. ඒක රසයි. ඒක චොක්ලට් අයිසින් එක මික්ස් වුණාම තවත් රසයි. ඒ විදිහට දැන් ඔයගොල්ලෝ සමහරක් අය කියනවා ක්‍රම්ස් අයින් කරන්නේ කොහොමද කියලා. මම ඔය වගේ සිලිකම් බ්‍රෂ් එකක් තියාගෙන ක්‍රම්ස් වැඩියෙන් තියෙනවා නම් ගොඩක් සොෆ්ට් කේක් වල චොක්ලට් කේක් වල වගේ ක්‍රම්ස් වැඩි. එතකොට ඒකෙන් ඒ බ්‍රෂ් එකෙන් සිලිකම් බ්‍රෂ් එකකින් ගසලා අයින් කරන්න පුළුවන්. ඉතින් ওই විදිහට තමයි මම මේ චොක්ලට් අයිසින් එකෙන් සමහරක් දැන් නම් මගේ වීඩියෝ වෙලා තිබුණේ නැහැ ඇත්තටම. නමුත් ඔයගොල්ලෝ දන්නවා මම කේක් එකක් ක්‍රම් කෝට් කරන්නේ සෑන්ඩ්විච් කරන්නේ කොහොමද කියලා. ඉතින් ඔයගොල්ලන්ට උස පේනව නේද? ඉතින් ඔයගොල්ලන් මේ චොක්ලට් කේක් එක හදාගන්න ඕන නම් මගේ YouTube channel එකේ මගේ චොක්ලට් කේක් වීඩියෝ එක තියෙනවා ගිහලා බලා ගන්න. ආයේ ඔයගොල්ලෝ වෙන රෙසිපි එකක් හදන එකක් නැහැ. ඒකේ තරම්ම රසයි. ඉතින්
ඔය විදිහට මම ඕක සෑන්ඩ්විච් කරලා ඉවර කරනවා. ඊට පස්සේ මම ඔයගොල්ලන්ට ඒ අයිසින් එකෙන්ම තව හදන්න පුළුවන්. ඒ කියන්නේ තව කේක් එකක් හදනවා කම්ප්ලීට් කරනවා ඔයගොල්ලන්ට පෙන්නන්න. මේ තියෙන්නේ ලේයර්ස් දෙකේ කේක් එකක්. ඒකත් කිලෝ එකක්. අඟල් 7 ට්‍රේස් දෙකකට බේක් කරගත්තේ. ඉතින් ওই විදිහට තමයි මම එක හරිම මම සාමාන්‍ය සිම්පල්ම විදිහට සෑන්ඩ්විච් කරගන්නවා. අයිසින් අඩුවෙන් දාගෙන වෙනද විදිහටම සෑන්ඩ්විච් කරගෙන ක්‍රම් කෝට් කරගන්නවා. මම මේක ෆාස්ට් ෆෝවර්ඩ් දාලා තියෙන්නේ. ඔයගොල්ලන්ට නැත්තම් වීඩියෝ එක ගොඩාක් දිග වෙනවා. එතකොට ඔයගොල්ලන්ට බලන්න අමාරු වෙනවා. සම් වීඩියෝ එක ලෝඩ් වෙන්නේ නැහැ. මට අප්ලෝඩ් කරන්නත් අමාරු වෙනවා. මම දැන් ඔක ක්‍රම් කෝට් කරලා ඉවර වෙලා ෆ්‍රිජ් එකේ තියෙනවා සුපුරුදු විදියට. ගොඩක් අය අහනවා ෆ්‍රිජ් එකේ තියෙන එක අනිවාර්යද කියලා. ක්‍රම් කෝට් කරාට පස්සේ ෆ්‍රිජ් එකේ විනාඩි 10ක් 15ක් තියලා ගත්තාම ඒක ගොඩක් ලේසි. ඊගාව අයිසින් එක ගන්න ගොඩක් ලේසි. එතකොට අයිසින් දෙක කලවම් වෙන්නෙත් නැහැ. අනිත් එක ඔයගොල්ලෝ මේ ස්ටෙප්ස් ෆලෝ කරලා මේ විදිහට අයිසින් එක හදාගෙන මේ විදිහට ක්‍රම් කෝට් කරලා බලන්න කේක් එක දිය වෙනවද කියලා. අනිත් එක කේක් එකක් අයිසින් කරලා ඉවර වෙච්ච ගමන් ඔයගොල්ලන්ගේ ගෙදරට හැදුවා වේවා අනිවාර්යෙන් කේක් එක බොක්ස් එකකට දාලා වහන්න. හුලං වැදුනොත් කේක් එක දිය වෙනවා. කේක් එක වේලෙනවා. මම කියනවනේ ෆෑන් එකක් යටින් තියන්න කියලා. හරියටම ඒකේ තේරුම හරියටම ෆෑන් එකක් යටින් තියන්න කියන එක නෙමෙයි. ෆෑන් එකක් තියෙන තැනකින් දැන් මම මේක කාමරේ මගේ කාමරේ අයිනකින් තියලා තියෙන මේසයක් මම ඒකටම වෙන් කරගෙන ඒ වගේ එක කොනක තියන්නේ. AC කාමරයක් තියෙනවා නම් දවසේ මේසි එක දාලා තියන්න අවශ්‍ය නැහැ. පොඩි විනාඩි 20ක් විතර තිබ්බම කූල් වෙනවනේ. එහෙම ඔයගොල්ලෝ බලන්න කාමරේ ඔයගොල්ලන්ට රස්නේ දැනෙනවනේ. රස්නේ නැත්තම් එහෙම දාන්න අවශ්‍ය නැහැ. එහෙම දිය වෙන්නේ නැහැ. ඊට පස්සේ මම ඔය උඩ ඔය වේව් එක හදාගන්නේ කොහොමද කියලා ගොඩක් අයලා තිබ්බා. මම ඕක පැලට් නයිෆ් එකනොත් කරනවා. ඔය දැන් කරන්නේ තේ හැන්දකින්. ඊට පස්සේ මම ලයිට් පින්ක් එකකින් පොඩි ටච් එකක් දෙනවා. ඇත්තටම මම මේ කේක් එක නම් හැදුවේ මගේ අම්මට මගේ හස්බන්ඩ්ගේ අම්මට. ඉතින් මම ඇත්තටම හදනකම්ම උතන්ට එනකම්ම තීරණය කරලා තිබුණ නැහැ. පැලට් නයිෆ් එකකින් ඩිසයින් එකක් දානවා නැත්නම් ওই විදියට හදනවා කියලා. මම ওই හදන ගමන් හිත හදපු එකක්. ඉතින් අම්මා නම් ගොඩක් සතුටු වුණා. ඉතින් ওই විදියට බොරුවට එකට 3 අනුපාතය දාන්න අවශ්‍ය නැහැ. හරි පදමට බටර් එක ගත්තා නම් ෆ්‍රිජ් එකෙන් එළියට. ඉතින් ওই විදිහට තමයි කේක් එක හැදුනේ. ඔයගොල්ලොන්ට වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, ෂෙයා කරන්න, ෆලෝ කරන්න, කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. අයිසින් කරලා ඉවරනාට පස්සේ ෆ්‍රිජ් එකේ දාන්න එපා කේක් එක. එළියට ගත්තට පස්සේ කේක් එක දිය වෙන්න බලනවා. ඉතින් ওই විදිහට තමයි මම කේක් එක හැදුවේ. ওই විදිහට තමයි වේව්ස් හදාගන්නේ මම අද පැලට් නයිෆ් එකෙන්. චූටි අර පැලට් නයිෆ් සෙට් එකකින් තියෙන චූටිම එකකින් තමයි මම ඕක කරේ. ඊට පස්සේ බෝඩ් එක වටේත් විහිදලා මේක ඩෙකොරේට් කරලා ඉවර වෙලා මම දැන් මේක අම්මට හැදුවා කියලා මම නිකන් ගෙනිච්ච නෑ. මම ඒත් එක බොක්ස් එකකට දැම්ම හදලා ඉවර වෙච්ච ගමන්. කියන්නේ හදලා ඉවර වෙච්ච ගමන් බොක්ස් එකේ අනිවාර්යෙන්ම දාන්න. එතකොට ඩැමේජ් වෙනවා. හුලම් වැදුනොත් අනිවාර්යෙන් පිය වෙන්න බලනවා, වේලෙන්න බලනවා, හැම දෙයක්ම වෙනවා ඉතින්. එහෙනම් මං ගිහිල්ලා එන්න. මං හිතන ඔයගලන්ට වටින වීඩියෝ එකක් වෙයිවි කියලා. හොඳයි නම් ෂෙයා කරන්න අමතක කරන්න එපා. ගිහිල්ලා එන්නම්. හැමෝටම ශලෝම්. සුබ දවසක්.